සුබ සැන්දෑවක් වේවා අපේ ශ්‍රී ලාංකීය යාළුවෝ හැම දෙනාටම. අද මං ඉන්නේ මේ ඊශ්‍රායල් කියන රටේ ජෙරුසලම් කියන පළාතේ කියුට් සාවුල් කියන ප්‍රදේශයේ තියෙන මෙන්න මේ වගේ ලස්සන පාලමක් උඩ ඉන්නේ. කොහොමද බලන්න? වීදුරු ගහලා ලස්සනට තියෙන පාලමක් උඩ මෙන්න මේ කේබල් ටිකෙන් තමයි මේක සම්බන්ධ වෙලා තියෙන්නේ. කේබල් ටිකෙන් සම්බන්ධ වෙලා මෙන්න මේ ඔන්න ඔය පේන කණුවෙන් තමයි මුළු පාලමම හැදලා. මෙන්න බලන්න උඩින් කෝච්චියක් යනවා. කෝච්චිය යන්නේ උඩින්. කෝච්චිය උඩින් යනවා. මගීන්ට මේ පැත්තෙන් යන්න තියෙනවා. ආශ්චර්යමත් ලස්සනම ලස්සන දර්ශනයක්. මේක බලන්න නම් දවල්ට ඇවිල්ලා බලලා තේරුමක් නෑ. මෙන්න මේ වගේ ටයිම් එකට එන්න ඕනේ. එතකොට තමයි මේකේ ලස්සන දකින්න පුළුවන්. මම තනියම ආවේ. අපේ කාමරේ ඉන්න යාළුවෝ 6-7 දෙනෙක් කෙනෙක්වත් ආවේ නෑ මේක බලන්න. නමුත් මට හිතුණා මේක බලලා යන්න ඕනි කියලා. දවල් දැක්කහම රෑට කොහොම ඇද්ද කියලා හිතුණා. එන්නේ ආසාවට තමයි මේ ලස්සන විඳින්න මං ආවේ. මං හරි ආසයි අපේ ලංකාවත් මේ වගේ ලස්සන තැනක් වෙනවට. ඔයාලත් ආසයි නේද? අපි හැමෝම අපේ ලංකාව ලස්සන කරන්න උදව් කරමු. හිතේ කහටක් තියාගන්න එපා. අපි ලස්සනට ලංකාව හැදුවොත් කාටද ආඩම්බර? ශ්‍රී ලාංකිකයින්ට නේද? අපි ඔක්කොම උපරිම උත්සාහයක් දරලා ලංකාවට සල්ලි ටිකක් වැඩිපුර යවමු. කොහොම හරි කරලා රට ගොඩ දාගන්න. ආදරේ යාළුවනේ, ජය වේවා.